By faith. ඇදහිල්ලෙන්. ශුද්ධ වූ ලුසියා මුනිතුමියනි, ඔබතුමිය සදාකාලිකවම දෙවියන් වහන්සේගේ අනන්ත ආලෝකය තුළ වැඩ සිටින බව මම දනිමි. අඳුරු මාවතක ගමන් කරන මා හට මේ මොහොතේදී ඔබතුමියගේ ආලෝකයේ කිරණින් සහනය ලබා දුන මැනව. අන්ධකාරය දැකීම ප්‍රතික්ෂේප කළ ඔබතුමියගේ දෑස්වල ශක්තියත් බියට යටත් වීම ප්‍රතික්ෂේප කළ ඔබතුමියගේ හදවතේ ධෛර්යයත් මම සිහිපත් කරමි. ශුද්ධ වූ ලුසියා මුනිතුමියනි, ඔබතුමියගේ දිව්‍යමය මැදිහත් වීම බලාපොරොත්තුවෙන් ඔබතුමිය පාමුලට මා මේ මොහොතේදී දිව එමි. මාගේ ඇදහිල්ලේ අවශ්‍යතාවයන් ඔබතුමියගේ මැදිහත් වීමෙන් ජේසුස් වහන්සේ වෙත ගෙන යනු මැනව. කළ නොහැකි යැයි පෙනෙන දේ උන්වහන්සේගේ නාමය මහිමයට පත් කරන යථාර්ථයක් බවට පත් කරමින් උන්වහන්සේගේ බලවත් ශක්තිය මගේ ජීවිතය තුළ ජීවමාන කරන පිණිස මා වෙනුවෙන් නිරන්තරයෙන් මැදිහත් වුව මැනව. මාගේ අඳුරු වූ මාර්ගයට ආලෝකය ලබා දෙමින් මාගේ අවශ්‍යතාවයේදී මා හට උපකාරී වුව මැනව. මා සොයන දේවාශිර්වාදය මාගේ ආත්මයට හා ශරීරයට සදාකාලික සුවයක්ම වේවා. ආමෙන්. ශුද්ධ වූ ලුසියා මුනිතුමියනි, දෙවියන් වහන්සේ ඉදිරියේ මා වෙනුවෙන් නිරන්තරයෙන් මැදිහත් වුව මැනව. ආමෙන්..